नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धस्से एकोपाद निरोधाच एकालंबन वत्सुका चेतो युत्वाधिपन्यास धम्मा चेतसिका मताति अतिगारु पूजनीय महासंगरत्न अवसर अभिधर्म विशारद इन्वत येवी पेरेरा मैतितुमानं प्रधान अभिधर्म सम्मंत्रणेट पैमिनी सैम दिना वेत स्वल्प वेलावक हैंदिन्वीमकिं अनतुरु अदत नियमित चैतसिक पादेहा संबंध කරුණු සාකච්ඡා කිරීමට අපි බලාපොරොත්තු වෙමු. සරුවඥන් වහන්සේ දේශනා කොට වදාළා නාථසුත් ධර්ම සූත්‍රයේදී කුණචකරම් භික්ඛවේ භික්ඛු ධම්මකාම හෝති අභිධම්මේ අභිවිනයේ උලාර පාමුජ්ජෝ අයම්පි ධම්මෝ නාථකරණෝ කියා නාථකර ධර්ම සූත්‍රයේ සඳහන් වෙනවා. මේ ශාසනයෙහි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා බෞද්ධ පින්නතුන් විසින් තමාට තමා පිහිටක් කර ගැනීම පිණිස අනුගමනය කළ යුතු නාථකර ධර්මයන් අතුරෙන් යම් කිසි කෙනෙක් ධර්මකාමී වෙයි නම් ඒ සමුදාහාර වෙයි නම් අභිධර්ම අභිවිනේ පිළිබඳ උලාර ප්‍රමෝදයක් ඇති කරගන්නේ වී නම් එයද භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා යන බෞද්ධයන්ට නාථකර ධර්මයක් පිහිට ආරක්ෂාව සැලසෙන ධර්මයක් කියන එක එහි තෙටි තේරුමයි. මෙහිදී සඳහන් වෙනවා ධම්ම කාමෝ කියන වචනයක්. ධම්ම කාමෝ ධර්මයේ කියන්නේ කුමක්ද කියන එක සිතකාත්‍රයේ බොහෝ විවරණ සහිතව දැක්වෙනවා. මෙතන ධම්ම නමින් හැඳින්වෙනවා අර්ථ කතාවේ තේරුම් දෙකක්. එකක් තමයි ස්වභාවං ධාරේති इति ධම්ම. එතන හඳුන්වන්නේ ලෞකිකවද ලෝකෝත්තර වූද සචේතනිකවද අචේතනිකවද යන්තා පරමාධර්ම ඇතුත් ඒ වාගේ ස්වභාව ලක්ෂණේ ඒ ඒ පරමාර්ථයේ ධර්ම බැවින් ඒක ධර්මයේ කියන එක සරුව සාධාන පොදු වචනයක්. අත්තානං ධාරින්තං චතුසු අපායේසු සතතමානේ අපතමානේ කත්වා ධාරින්ති इति ධම්ම. යම් කිසි කෙනෙක් යම් ධර්මයක් දරාගෙන ඉන්නවා නම් ඒක නැත්තා සතර අපායටත් වට දුක්ඛයටත් නොයතන ලෙස දරා ගන්නවා නම් ඒක කියනවා ධර්මයේ කියලා. ඒක අයිතිවන්නේ ලෞකික ලෝකෝත්තර කුසල ධර්ම සම්භාරයටයි. ඒ අර්ථය කාමාවචර කුසල ධර්ම, මාර්ගගත කුසල ධර්ම සහ ලෝකෝත්තර කුසල ධර්ම යමක් යමක් යමෙකු දරාගෙන සිටේ නම් හෙවත් චිත්ත සංතානේ පහළ කර ගන්නා ලද්දේ නම් ඒතනත්තා වැටෙන් යන අපාට නොමැටි, වැටෙන් යන සංසාර වටේට නොමැටි, එයින් දරාගනු ලැබෙනවා. ධම්මෝමේ රක්ඛති ධම්මචාරින් කියන මේ බුද්ධ වචනයෙන්ද සඳහන් වෙන්නේ ඒ තේරුමයි. එතකොට මෙහිදී මේ කියන ලද සතර අපායට නොවැටෙනු පිණිස, සංසාර වෘත දුක්ඛයට නොවැටෙනු පිණිස ආරක්ෂා කරනු ලබනවා නම් යන් ධර්ම සත්‍යයක්. ඒ ධර්මයන් පිළිබඳව කාමෝ හෘදයාංගම ප්‍රසාදනීය කැමැත්තක් යම් කෙනෙකුගේ පවතින මේක නාථකර ධර්මයක්. ඒ වගේම සිය සමුදාහාරෝ
මින් හැඳින්වෙන්නේ සරුවඥන් වහන්සේ විසින් දේශනා කරන ලද සුවිසුද්ධ වූ ධර්මයේ ආදි කල්යාණවන බැවින් මැජේ කල්යාණවන බැවින් පරියවසාන කල්යාණත්වන බැවින් අර්ථ සම්පන්නත්වන බැවින් ව්‍යංජන සම්පන්නත්වන බැවින් සරුව සම්පූර්ණත්වන බැවින් ඇසූ ඇසූවන්ත සිතූ සිතූවන්ත සනසිල්ල උදාපත් කරන බැවින් නොලැබූ චිත්ත සමාධිය ලබා දෙන බැවින් නොලැබූ විපස්සනා ඥාන ලබා දෙන බැවින් සහානේ නොකළ ආශ්‍රවයන් ප්‍රහාණය කරවන බැවින් අධිගමනයේ නොකළ නිර්වාණ ධාතුව අධිගමනය කරවන බැවින් ඒ ධර්මයේ කියනවා සිය ධර්මයක් සාත ධර්මයක් ප්‍රණීත ධර්මයක් ශ්‍රේෂ්ඨ ධර්මයක් ඒ ප්‍රිය වූ වගේම ගරු කටයුතු සාරාණීය වූ ශ්‍රේෂ්ඨ වූ ජ්‍යෙෂ්ඨ වූ උත්තම වූ පවර වූ ඒ ධර්මයේ පිළිබඳව කතා කරනවා පාඩම් කරනවා සජ්ජායනා කරනවා ගෞරවයෙන් සවන් දෙනවා මෙන්න මේකට කියන පිය සමුදාහාරෝ සමුදාහාර කියන්නේ මෙතන විශේෂයෙන්ම දේශනා කිරීම දේශනා කිරීමට අනිත් සියල්ල සම්බන්ධතාවයෙන් යුක්තයි අභිධම්මේ අභිවිනයේ උලාර පාමුජ්ජු අභිධම්ම කියලා කියන්නේ ධර්මයේ අභිධර්මයේ නමින් කොටස් දෙකට බෙදෙන අතර විශිෂ්ට ධර්මයේ අතිරේක ධර්මයේ අභිධර්මයේ හැටියට හැඳින්වෙනවා සූත්‍රාන්ත දේශනා හඳුන්වන්නේ ධර්මයේ නමින් හේතුව ලෞකික විවහාරයක් වන බැවිනුයි ඒකට කියනවා වෝහාර දේශනා කියලා වෝහාර දේශනා කියන්නේ ලෝකවාසී ජනතාවගේ විවහාරික දේශනාවට කියනවා මේ කියන්නේ සූත්‍රාන්ත දේශනීය ධර්ම අභිධම්ම කියන්නේ පරමර්ථ දේශනා පරමර්ථ කියන එකේ තේරුම බොහෝ සෙයින් අභිධර්මයේ සාධාරණ පින්නතුන් අහලා තේරුම් අරගෙන තියෙනවා පරමෝ අත්ථෝ පරමත්ථෝ පරමෝ අමිපරීතු අත්ථෝ පරමත්ථෝ පරම වූ හෙවත් අමිපරීත වූ අර්ථයේදී කියනවා පරමාර්ථය කියලා සම්මුති බසින් කියන හැම දෙයකම වෙනස් වීමක් දකින්න තියෙනවා මනුෂ්‍යයා ගැන බැලුවොත් කුඩාම අවදි ගර්භාෂයේ මව කුසේ ඉන්න කාලේ කලල රූපේ කියනවා එවාගෙම කුසවත් දරුවා කියනවා උපන්නෙන් පස්සේ ලඩරුවා කියනවා ටිකක් වැඩි වෙනඳු ළමයා කියනවා යතවර කාලේ එවාගෙම යතවර නැත්තම් තරුණයා කියනවා මැදි වාසයේ ඉත සුදුසු නමක් කියනවා මාළු වාසයේ ඉත සුදුසු නමක් කියනවා එකම කුජලයාටයි මේ නම් විවහාර වෙනස් වුනේ ඒ වෙනස් වෙන බැවින් ඒ සම්මුතිය පරම ප්‍රඥාප්තිය මේ වාගේ හැම දෙයකදීම දැන් අපි පරිහරණය කරන මේ චීවර මේ ඇඳුම් පැළඳුම් ඔක්කොම එකින් එකට එකින්කට නම් මාරු වෙලි ආපු සම්මුතියක් එයා මුලින් කියන්නේ නැත්තේ කපු නූල් වගේ කපු පුළුන් වගේ ඊට පස්සේ කපු නූල් හැදුනා ඊට පස්සේ කපු වස්ත්‍ර කපු රෙදි හැදුනා ඊට පස්සේ තවත් තවත් ඇඳුම් බවට පත් කරනවා තවත් සලක් වෙනකොට ආයමත් ඒක වෙනස් වෙනවා කියලාච්ච අස්සද මල් බාටත් පත් වෙනවා මේ වාගේ ලෞකික වශයෙන් විවහාර කරන හැම දෙයකම සම්මුතිය නිතර මාරු වෙනවා මේ මාරු නොවන එකම අර්ථයට කියනවා පරමත්ත කියලා මොනතරම් සම්මුති වචන මාරු වෙන්නේ ගියත් පරමත්තයේ මාරු වෙන්නේ නැහැ වෙනස් වෙන්නේ දැන් අපේ මේ චීවරයක මේ ඇඳුමක මේ අචේතනික වස්තුවක තියෙන සද්ද ලක්ෂණේ කරකස ලක්ෂණේ ඒක මොන මොන විදිහේ තත්ත්වයට ගියත් කරකස ලක්ෂණේමයි ඒ වගේම ආභන්දන ලක්ෂණ ආපෝ ධාතු උන්නත් ලක්ෂණ තේජෝ ධාතු සිතාමන ලක්ෂණ වායෝ ධාතු චක්කු ප්‍රතිහනන ලක්ෂණ වර්ණ රූපේ ඝාන ප්‍රතිහනන ලක්ෂණ ගන්ධ රූපේ ජීවා ප්‍රතිහනන ලක්ෂණ රස රූපේ එවාගේම ඕජාපරණ ලක්ෂණ ඕජා රූපේ මේ ඔක්කොම එහි තියෙන ස්වභාව වෙනස් නොවේ පවතන බැවි ඒවට කියනවා පරමත්ත කියලා එවාගේම කුසන ලක්ෂණ ස්පර්ශේ වේදිත ලක්ෂණ වේදනාව හඳුන ගන්නා සංජානන ලක්ෂණ සංඥාව ඔය වාගේ ඡයසක ධර්ම සිත් අපනේ කොම තම තමාගේ ස්වභාව ලක්ෂණ දරාගෙන ඇති බැවින් ඒ ස්වභාව ලක්ෂණෙන් වෙනස් ස්වභාවයකට පත් නොවන බැවින් ඒකට කියනවා අවිපරීතය කියලා මේ අවිපරීත අර්ථය
පරමත්තෝ කියලා හැඳින්වෙනවා. එතකොට මේ පරමත්ත කියන එක ලෞකික විවාහාරයෙන් තොරයි. ලෞකික විවාහාරයේ සම්මුතියයි ප්‍රඥප්තියයි. මේක ලෝකෝත්තර සර්වඥතාඥාන ප්‍රතිලාභ කරගන්නාලද සර්වඥන්හන්සේ විසින් සොයාගෙන, ඒ කියන්නේ ස්වභාවයෙන් තියෙන අර්ථය සොයාගෙන ලෝක සම්මුති වචනින් දේශනා කළ දේශනාවක් මේ අභිධර්මය. ඒ අභිධර්මයේ පිළිබඳව අභිවිනී පිළිබඳව උලාරපාමුජ්ජෝ කියන්නේ උලාර කියන වචනේ කවුරුත් අහලා තියෙන උදාර කියලා අපි සිංහලෙන් කියන්නේ. ඒ කියන්නේ ඉස්සෙල්ලම ඉතාමත්ම ඉහළ සන්තෝෂයක් යම් කෙනෙකුගේ තියෙනවා නම් අභිධර්මය ගැන. එයත් ඒක නාථතර ධර්මයක්. ඒක නිසා මේ අභිධර්මයේ පිළිබඳව ගිහි පැවිදි හැම දෙනා විසින්ම උලාර ප්‍රමෝද්‍යයක් ඇතුව උද්ග්‍රහණ, ධාරණ, දේශන, වාචන, ලේඛන, චින්තනාදී වශයෙන් හැම අයුරෙන්ම මේ ප්‍රගුණ කරගන්නට ඕනේ. ඒ මක් නිසාද? මෙයින් ලැබෙන ප්‍රතිඵලයේ අසීමිතයි. අභිධර්මාර්ථ කතාවේ තියෙනවා මේ ත්‍රිපිටකයෙන් හඳුන්වන තැන මාතෘකා නමයක්. එයින් අන්තිම මාතෘකාවේ අටවෙනි මාතෘකාවේ සඳහන් වෙනවා විනී පිටකයේ හැදෑරීමෙන් සුපටිපන්න වීමෙන් ත්‍රිවිද්‍යාලාභීව රහත් වෙනවා. සූත්‍රාන්ත පිටකයේ හැදෑරීමෙන් එහිලා සුපටිපන්න වීමෙන් සත් අභිඥාලාභීව රහත් වෙනවා. අභිධර්ම පිටකයේ හැදෑරීමෙන් අභිධර්ම පිටකයේ සුපටිපන්න වීමෙන් ත්‍රිවිද්‍යා සත් අභිඥා චතු පරිසම්බිදා සහිතව අරිහත්ත්වයට හේතු වෙනවා කියන එක සඳහන් වෙනවා. එනිසා මේ චතු පරිසම්බිදා දක්වා ශ්‍රාවක බෝධිඥානෙ ලබන්නේ කුටේ ඒ උසස් ඥාන සම්භාර ලබන්ට මේක හේතු වෙනවා. තින්නතුන් අහලා ඇති කාශ්‍යප බුදුසසුනේදී එක ආරණ්‍ය සේනාසනයක සෑමදාම රාත්‍රි කාලයේහි ආරණ්‍ය වාසී ස්වාමින් වහන්සේලා අභිධර්ම පිටකයේ කොටස් කොටස් වශයෙන් සජ්ජායනා කරමින් පැවැතුණා. මේ වනාන්තරයේන ධාර පිඹුරි හැමදාම මේකට සවන් දෙනවා. මේ ධාර පිඹුරා මං හිතෙනවා පෙර ජාති ජාතිවල මේ වගේ ධර්මකාමීත්වයෙන් සිටිය කෙනෙක් යම් කිසි අකුසලයකින් ධාර පිඹුරවලා හිටියා. ඔහුගේ සිතේ පුදුම විදිහේ ප්‍රසාදයක් මේ දහම් හඳ නිසා ඇති වෙනවා. ඕට මේ ධර්මයේ අර්ථය වැටහෙන්නේ නැහැ. ඕට මේ නිරුක්තිය වැටහෙන්නේ නැහැ. ඕට මේ ප්‍රතිභානිය වැටහෙන්නේ නැහැ. නමුත් ඔහු තේරුම් ගත්තා මේ අහන්න ලැබෙන ශබ්දය ඉතාම වටිනා, ගෞරවණීය, ප්‍රසාදනීය, ඒ වගේම සත්‍ය වූ ශබ්දයක් කියලා ඔහුගේ හිත පැහැදිලි නැති වුණා. එයින් ඔහුගේ සිත ඥාන සම්ප්‍රයුක්ත වුණා. අද කාලේ සමහරු කියනවා අර්ථයෙන් නොදැන බණ කීමෙන් බණ ඇසීමෙන් ඒ සිතේ ඥාන සම්ප්‍රයුක්ත වන්නේ නැහැ කියලා. නමුත් ඥාන සම්ප්‍රයුක්ත වෙන හේතු ක්‍රම හතරක් තියෙනවා. එකක් තමයි ධර්මයේ අරමුණු කරගෙන ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. අනික අර්ථයේ අරමුණු කරගෙන ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. අනික නිරෝධයේ අරමුණු කරගෙන ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. අනික කරුණ තුනම අරමුණු කරගෙන ඥාන සම්ප්‍රයුක්ත වෙනවා. මේ පිඹුරාට අර සම්දේ පිළිබඳ ධර්ම සංඥාවෙන් ඥාන සම්ප්‍රයුක්ත කුසාසීත්ම පහළ වුණා. එයින් උ දෙවුලෝ උපන්නා. බුද්ධාන්තරයන් දෙවුලෝ ඉඳලා අපේ සරුවක්යන් වහන්සේ ලෝතුලා බුදුව පරිනිර්වාණයෙන් අවුරුදු 150 පමණ ගිය තැන පාටලිපුත්‍ර නගරයේ මනුෂ්‍ය ජීවිතයේ උත්පත්තිය ලැබුවා. නම ජනසාන. මේ ජනසාන බොහොම ඥානවන්ත, ගැඹුරු ඥානවන්ත කෙනෙක් බැවින් උසස් ශාස්ත්‍ර ඉගෙන ගත්තා. එවාගේම දක්ෂ දෛවඥයෙක් වුණා. ඔය අතරේ බින්දුසාර රජුරුවන්ගේ දෙවෙනි පුතා වන ධර්මාශෝක කුමාරයා මව්කුස සිටිද්දී මවට දොළ දුකක් උපන්නා. හිරයි හඳයි පාගාගෙන කරුකැට සහිත අහස් එළියේ ගගනතල එළියේ ගැඩවිල් පනුවන් කණ්ඩෝනේ කියලා. නොයෙක් නොයෙක් උගත් බ්‍රාහ්මණවරු පඬිවරු ගෙන්නලා බින්දුසාර රජුරු මේ ගැන කිනසුවා කිසි කෙනෙකුට බැරි වුණා මේ කාරණේ විසඳන්න. ජනසාන ගෙන්නුවා මොහු මේක විසඳුවා. මණ්ඩපයක් හදලා ඉරායි හඳා වෙනුවට ගෝලාකාර වස්ත්‍රිකක් හදලා පාට කරලා
ඉහලින් වියන් බඳලා එහි තරු කැටවාගේ දිලිසෙනේ දේවල් එල්ලලා ගැඩවෙල් පනවා වෙනුවට හැදුවත් තනිවලු කියලා කෑමට අද නුදු පිටියෙන් අද නේ කලිල්ල හැන්දෑවේ ඉරබෑන වෙලාවේ සුදු අතින් අන්දවලා සරසවලා දෙවියන් වහන්සේ තීකාවෙන් අඩම්මක නැවෙලා හිරන් හඳය දෙක මැද්දේ තියෙන ආසනේ වාඩි කරවල කිව මෙන්න ඉර එන්න හඳ පාදක තියාගන්න මෙන්න ගැඩවෙල් පනවා මෙන්න අහසෙලිය තරු කැට දිලිසෙනවා ඉතින් දෙවියන් මේවා පරිභෝග කළා ඊළඟට මේ ජනසාන අනාගත වාක්‍ය කිව්වා මේ මවගේ කුසේ ඉන්නේ දරුවා මුළු ජම්බුද්වීපේට අග්‍රම දීපත් චක්‍රවර්ති වෙනවා අහසෙත් කොළවෙත් මහ මුහුදෙත් යොදුනක් ගානේ මොහුගේ අනසක පැතිරෙනවා දෙවියොත් මිනිස්යොත් යක්ෂයොත් භූතයොත් එවාගේම වලස්සොත් ගිරවොත් මිනියොත් තවත් සතුනොත් මේ තැනැත්තාට සේවය කරන්නම් බාට පත් වෙනවා කියලා අනාගත වාක්‍ය කිව්වා අවුරුදු විශ්වාස විශ්වාස යනකොට ඒ ඔස්සේ ඔක්කොම ඉස්සෙට වුණා. ඒ අතර මේ ජනසාන ආජීවක පරිද්දෙන් පරිදිවි ඈත පළාතක ජීවත් වුණා. අර මෞතුමියගෙන් ධර්මාශෝක රජුරෝ මේ විස්තර අහගෙන මේ ජනසාන සොයා දැලෙව්වා. පසුව රාජපුරුෂයන් ගිහින් සීවිකාවක වඩම්මගෙන එනකොට මහා වත්තිනී කියන ආරණ්‍ය සේනාසනේ ළඟ බහින්න හිතුණා. දහලයි දිරියට යනකොට ආරණ්‍ය සේනාසනේ පළවෙනි ආවාස කුටිය හම්බ වුණා. එතන වැඩින්නේ මහා අස්සගුත්ත මහ රහතන් වහන්සේ. එතනට යනකොට මේ ආවාසයේ වටේට නොයෙක් විදිහේ සූපාවෝ එකට සෙල්ලම් කරනවා. කවදාකවත් දැකලා නැහැ මේ සමහර සූපාවෝ. මේ වනාන්තරේ කිසිම සතෙක් ප්‍රාණඝාත කරන්නේ නැහැ. ඒ තරම් මේ වනාන්තරේ මෛත්‍රී බලයෙන් ඔක්කොම සංසිඳිලා. මේ රහතන් වහන්සේ මෛත්‍රී ධ්‍යානෙන් අග්‍රයි බුදුරජාණන් වහන්සේගේ කාලේ මුන්වහන්සේ වාසය කළේ ආජීවකේ පරිබ්‍රාජකේ හැටියට කවුද මහා සකුණුදායි සකුණුදායි පරිබ්‍රාජකතුමා වෙනුවෙන් දෙවරක් තරුවක් යනවා සේ ධර්ම දේශනා කළා තිබෙන ඒ කාලයේදී කිසිම භික්ෂුන් වහන්සේ නමකට මෛත්‍රී විහරණයෙන් අග්‍රස්ථානයේ පිරිනමලා තිබුණේ නැහැ ඒක පතානාවේ මේ ස්වාමින් වහන්සේ උන්වහන්සේවකට මෛත්‍රී පාරමී බලෙන් අගතන්පත්ව 30000ක් සිසියන් රහත් බාට කමුණවාගෙනයි ඔය ආරන්නේ වැඩ සිටි අහසේ වැඩ ඉඳගෙනයි කමටහන් දෙන්නේ. ඉතින් මේ රහතන් වහන්සේගෙන් අහව මේ ආජීවකතුමා ස්වාමීනි මේ සත්තු මොන සත්තුද මන් දැකලා නැහැ සමහර සත්තු. ඉතින් මේ රහතන් වහන්සේ පෙර ජාතිය ගැන සොයා බලා මොහු ධාරතිමුරා කාලේ ඇසූ බණපදයක් ඉදිරිපත් කළා. එහෙනම් මේ ඔය තමයි පංචස්කන්ධ කියන්නේ. ඔය තමයි දොළොස් ආයතන කියන්නේ. ඔය තමයි අටලොස් ධාතු කියන්නේ. ඔය තමයි ද්වාදසාංග ප්‍රතිසමුප්පාද කියන්නේ. මේ කියනකොට මේ මිනිස්යාගේ අර පූර්ව චරිතය අනුව දහම් පද කිහි වුණා. එහෙම වාඩි වෙලා කිව්වා අනේ ස්වාමීනි මට දැන් තේරුණා. ස්වාමීනි මම මහාන කරගන්න මැනව. මට භාවනා සමතා දෙන්න මැන කියලා ඒ මොහොතේ මහාන වුණා ඒ මොහොතේ භාවනාවක් ලබාගෙන ගහක් වලට ගින් වාඩි වුණා. පුදුමී කියන්නේ එදා ධාර පිඹුරා වෙලා ඇසූ දහම් පද කෙරේ චිත්ත ප්‍රසාදයෙන් ඇති කරගත් ඥාන සම්ප්‍රයුක්ත ප්‍රතිසන්දිය නිසා එකම ආසනයේදී ත්‍රිවිද්‍යා සත් අවිද්‍යා සිය පිළිසිමියා ඥාන සහිතව අරහත්ත්වේ සාක්ෂාත් කළා. ආචාර්යයනි ඒක නිසා අපි සෑම දෙනාම ලොකු කුඩා සීලොම දෙනෙකුට මේ අභිධර්මයේ පිළිබඳ පුළුවන් තරම් දැනුම ලබා දීම වැදගත්. සෑම ගෙදරකම අභිධර්මයේ විනාඩි 15ක් හරි කතා කරන්න පුරුදු වෙන්න ඕනේ. බුරුම රටේ නම් කුඩා දරුවෝ පවා අභිධර්මයේ පිළිබඳව දැනුම තේරුම ඇති කරගෙන යන්නේ. භික්ෂුන් වහන්සේලා ඒ රටේ අභිධර්ම පිටකේම කටපාඩම් කරනවා. මේ නැතින වාචනා මාර්ග කියලා කොටස් හතරක් හතරම කටපාඩම් කරනවා. බොහොම ගැඹීරයි. ඒ කියන්නේ මාතෘකා ස්වරූපේ ධාතුකතා ස්වරූපේ යමකත් ස්වරූපේ පဋාණ ස්වරූපේ කියලා ඔක්කොම කටපාඩම් කරගන්න ඒ රටේ අපේ මහා සංඝයා. ඒ ගුණවාසීලා උපාධියට සුදුසු ජනමක් නැත්තම් අධ්‍යයනයක්. ඒක නිසා අපි පහුගිය කාලේ 2001 බුරුම රටේ වන්දනාවකට ගියා. ඒ වෙලාවේදී අපි එන්නේ කිට්ටුව මණ්ඩලයේ නුවර මහා විසුද්ධාරාම වාසී ගරු කටයුතු අග්නිසේන ස්වාමින් වහන්සේ අග්ගමහා පණ්ඩිත එම ස්වාමින් වහන්සේ අපිව යොමු කළා සදහවත් බෞද්ධ ගෙදරකට. ඒ අතන්නේ පිළිත් අහන්න ඕනේ සිංහල හාමුදුරන්ගෙන් කියලා. ඉතින් අපේ සිංහල ස්වාමින් වහන්සේලා හතර නමක් වෙයි අපේ ඥානේන්ද සාඩෝ ස්වාමින් වහන්සේ පස් නම වඩම්මගෙන
පළමුවෙන්ම ගේ ඉස්සරහා තියෙන ලොකු බුදු ගයක්. එතන මල් පූජාවක් සූදානම් කරලා තිබුණේ ඒක කළා. ඊළඟට අපි නිවසේට වඩම්මලා අපිට ඇඳ ඇඳන් නෙමෙයි පුටු කනවල තිබුණ අනිත් පිළිස ඔක්කොම බිම වාඩි වුණ. ඉතින් පැයක පිරිද්දේශනයක් පැවැත්තුවා. ඔය අතරේ මව් කෙනෙක් වයස අවුරුදු 3 4 5 කුඩා දරුවෝ 10 15 දෙනෙක් ඉස්සරහා ගෙනල්ල වාඩි කරවල වැන්දේවා. වන්දවල යැත්සන්නේ කියවා කටෝපා කියලා. ඒ කියන්නේ වන්දීමේ වාක්‍ය කියන්නේ. ලස්සනට කිව්වා මේ ළමයි. ලස්සනට කිව්වා. ඊට පස්සේ අම්මා කිව්වා ඊට දරුවේ කොටේ දරුවා පට්ටානි කියන්නේ කියලා. මේ වයස තුනක තරම් කුඩා දරුවෙක්. අපි මේ ආගන්තුක සංඝයා කියලා කිසි වෙනසක් නැහැ. බොහෝම ලස්සනට සංසුන්ව වැඳගෙන හේතු ප්‍රසියෝ ආරමණ ප්‍රසියෝ කියන පටන් ගත්ත 24. මම හොඳට කන්ද්‍යානිය කිය එක අකුරක් හරි එක වචනයක් හරි මාරු වෙයිද කියලා මොනවාක් කන්නේ බොහෝම ලස්සනට කිව්වා. ඒ මොකද හැම ගෙදරකම උදේ පාන්දර කුඩා දරුවොත් එක හතරට අවදි වෙන්නේ. දානෙ හදනවා. ඉන්නේ පාත සෝදානම් කරනවා. සංඝයා වඩන තුරු යත් බුද්ධ පූජා පවත්වන ඔය දේශනා කරන හැම ගෙදරකම පට්ටානි කියලා. මොන තරම් වාසනාවන්තද. ඒක නිසා අපේ සිංහල රටේ තමයි මේ ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කෙලේ. සිංහල රටේ තමයි බුද්ධ පරිනිර්වාණයෙන් පසු විශේෂයෙන් බුදු සසුන මහ පොළොව කම්පා වෙමින් සිටියේ. සිංහල රටේ තමයි ත්‍රිපිටක ධාරීන් වහන්සේලා බහුලව පහළ වුණේ. ඒක නිසා මේ අභිධර්මයේ පිළිබඳව පුදුමාකාර ගරුත්වයක් ඒ කාලේ තිබුණු බැවින් මට මතක් වුණ එක්තරා සජකෙනි යුද්ධයන් කිට්ටුව තමන්ගේ බිසවට කියනවා. මම මේ යුද්ධයේදී තමාට මගේ ජීවිත හානි වුණොත් ඔබතුමිය මහාන වෙන්න ඕනේ. මහානෙල අභිධර්මයේ කටපාඩම් කරගෙන අභිධර්මයෙන් ධර්ම දේශනාවක් කළා මට පින් දෙන්න ඕනේ කියලා. මොනතරම් පුදුමද. රසෝ රජතුමා ඒ යුද්ධයේ කලුරිය කළා. රජතුමා එක ඇතා පිට හිටියේ අගමැති දේරුණා. ඔහු ඇවිල්ලා යම් දාසක මේ විසවට කිව්වා දේවින් වහන්සේ අපේ රජුරෝ මේ විදිහට අපවත් වුණා කියලා. එම නිසා ඒ සජිවිසෝ පැවිදි වුණා මේ නිසස්මි. පැවිදිලා හොඳට අභිධර්ම ඉගෙන ගත්තා. අභිධර්ම ඉගෙනගෙන අභිධර්ම දේශනාවක් පැවැත්තුවා. අභිධර්ම දේශනේ පවත්වලා අවසානයේදී මේ මෙහෙණින් වහන්සේට ඕනෑ වුණා මේ ඇමතියාගෙන් අහන්න කොහොමද අපේ රජුරෝ අපවත් වුණේ කියලා. ඒ කියන්නේ අනුන්ගේ අතින් නෙමෙයි රජුරෝ කරදෙන් යනවා බව දැනගෙන රජුරුවන්ගේ මිනිනේ ගහගෙන හිටියේ කුඩා පිළිය. ඒකට කියන්නේ කුඩා අසපත. කුඩා අසපතින් රජුරෝ තමයි ගෙල ගසාගත්තේ. ඉතින් මේ ඇමතියා මොකද කෙරුවේ? ඇමතියාගේ තියෙන නිල වශයෙන් කලඳගෙන වෙන ආයුධයක්. කීව දෙවියන් වහන්සේ මේ ආදීයන් වහන්සේ මෙන්න මෙහිමයි අපේ රජුරෝ මියේ කියලා ඇමතියා බෙල්ල කපාගත්තා. මොනතරම් ගරුත්වයක් ධර්මයේ කියන්නේ. මේ ඇමතියා ඇතවල සුගතියටම යනවා. මොකද අපි ධර්ම දේශනාවක් අහලා හිත පැහැදීමෙන් මේ සිදුනේ. මේ ඔය වාගේ සිදුවීම් අපේ ලංකාවේ තියෙන්නේ ඒ ඈතාතියේ බොහොම ගරුත්වයෙන් අභිධර්මයේ පිළිබඳව භාවිතයක් තිබුණ බවයි. එනිසා දැන් වර්තමාන කාලයේ අභිධර්මයේ ගැන බොහෝ දිනාගේ නොසලකෙල්ලක් පවත්නා බැවින් මේ ගැඹීර වූ උත්තරීතර වූ එවාගෙම අතිශයින් ශ්‍රේෂ්ඨ වූ බුද්ධ ධර්මයේ තියෙන සාරවත්ම කොටස වෙන අභිධර්මයේ පිළිබඳව නිවැරදි අවබෝධයක් අපි ලබන්නට ඕනේ. එවාගෙම මේක තවත් බොහෝ දෙනා වෙත බෙදා දෙන්නට ඕනේ. ඒ සඳහා අපි සියලු දෙනාම අදිස්ථාන සභා ගන්න අතර අද මට ආරාධනය තියෙන්නේ චෛතසික සම්බන්ධ කෙටි විවරණයක් කළ සාකච්ඡා පසංගමු කියලා. මේ ගාථාවේ කියවුණ හේක උපාද නිරෝධාචේ හේකාලම්බන වත්තුකා. හේතෝ යුත්තා දිපඤ්ඤාස ධම්මා චේතසික මතා කියලා. සෝත චේතෝ යුත්තා සිතේම හට ගන්නා වූ විපඤ්ඤාස ධම්මා ධර්මතා 52 ඒක උපාද එකට උපදින බැවින්ද ඒක නිරෝධ එකතම නිරුද්ධ වෙන බැවින්ද ඒක ආරම්මන එකම අරමුණක් ගන්නා බැවින්ද ඒක වස්තුකා එකම වස්තුවක පීඨන බැවින්ද මේ කාරණා සතරෙන් සතර සම්ප්‍රයුක්ත ලක්ෂණෙන් යුක්ත වූ චේතෝ යුත්තා සිතෙහි යදුනා වූ මේ දෙපනසක් වූ ධර්මයෝ චේතසික මත චෛතසිකයෝ යයි ගන්නා ලද. එතකොට මෙහිදී සඳහන් වෙනවා සිත පිළිබඳව. දැන් අර ඉස්සර
ධම්මපදයේ කියන මුල්ම ගාථා දෙකක මනෝ කුබ්බංගමා ධම්මා කියලා හැම චිත්තචෛතක ධර්මයකට පෙරටුව ගන්නෙ චිත. ඒ චිත මුල් කොටගෙනයි චිත ප්‍රධාන කොටගෙනයි සිටිනුයි මේ චෛතක තියෙන ධර්ම සම්භාරය හටගන්නේ. ඒ චිතත් එක්ක එකවර උපදිනවා නම් එකම අරමුණක් ගන්නවා නම් එකම වස්තුවක නම් සිටියේ එකවරටම නිරුද්ධ වෙනවා නම් ඒ ලක්ෂණ හතරට කියනවා සතර සම්ප්‍රයෝග ලක්ෂණය කියලා. සතරාකාරයෙන් මිශ්‍ර වූ ලක්ෂණය. එතකොට මේ සිත පිළිබඳව මිශ්‍ර වීම ක්‍රම රාශියක් තියෙනවා. ඒ කියන්නේ දැන් ලෝකේ පහළ වෙනවා සමාත මහා දාමරික සොරු. මේ දාමරික සොරුන්ට එකතු වෙන්නේ ඉවැනි සොරු කණ්ඩායම්. එවැනි කණ්ඩායම් එකතු වෙනවා. ඒ වාගේ සිතේ අකුසල පැත්තට යොමු වීමේදී ඒ අකුසල සිතට එකතු වෙන්නේ අකුසල චෛතසික ධර්ම. ඒවා කණ්ඩායම් වශයෙන් සම්බන්ධ වෙන එක එක සිතට. ලෝභ මූල අකුසල සිතේ පළමුවෙනි සිත ගැන බැලුවොත් එතන කණ්ඩායම් ඉන්නවා 19 දෙනෙක්. ඊළඟට එහෙම සසංකාර සිත ගැන බැලුවොත් එතන ඉන්නවා 21 දෙනෙක්. ඒ වගේම තවත් සිතක ඉන්නවා 19 දෙනෙක්. අයිමත් සසංකාරිකයේ තියෙනවා 21 දෙනෙක්. ඊළඟට තවත් තැනක තියෙනවා 18 දෙනෙකුගේ සමාගමක්. තවත් තැනක 20ක සමාගමක්. මේවා අකුසල චිත්තවල 19 21 18 20 ඔය විදිහට කණ්ඩායම් හැදිලා මේ අකුසල් කරන්න සිත් එක්ක සම්බන්ධ වෙනවා. එතකොට සහභාගී වෙන සම්ප්‍රයුක්ත වෙන ඡයසක ධර්ම ඒ සිතත් එක්කම එකතු උපදින්නේ එක වස්තුවක. සිතත් එක්ක එකම අරමුණක් ගන්න. සිතත් එක්කම එකවර භංගයට නැටීමට පත්වන්නේ. එතකොට මේ නිසාම මේකට කියන චේතිත නියුත්තා චේතිතා සිතේ නියුක්ත වූ චෛතසිකයෝයි. එතකොට යම් කිසි හොර දෙටුවෙක් නම් ඒ හොර දෙටුවාට අනුවර්තිනේ වෙනවා ඒ කණ්ඩායම අනුගාමිකයෝ. හොර දෙටුවාගේ නියමයේ තමයි ඒ අනුගාමිකයන් අනුගමනය කරන්නේ. ඒ වගේ තමයි අකුසලයේ ප්‍රධාන වශයෙන් හිත පෙරට වෙනකොට ඒත මේ චෛතසික ධර්ම අනුවර්තිනේ වෙමින් ඒ සිතේ ශක්තිය ධෛර්යමත් කරමින් ඒ තමන්ගේ අකුසල කර්මය සම්පූර්ණ කරනවා. කුසල පැත්තේත් ඒ වාගේ. කුසල පැත්තේ කියනකොට දැන් අපේ ආගමික බෞද්ධ සංගම් තියෙනවා. සීල සමාදාන සංගම් තියෙනවා, දාන සංවිධාන සංගම් තියෙනවා, ඒ වගේම ධර්ම සම්මන්ත්‍රණ සංගම් තියෙනවා. තවත් තවත් ඉතින් කුසල ධර්මයන් සම්බන්ධව ආගමික කටයුතු සඳහා මේ ඇති වෙනවා සමිති සමාගම්. අර බුද්ධ කාලේ ඉඳලා තියෙනවා ධම්මික සමාගම කියලා 500ක්. ඔය 500ේ සාකා 500ක් තිබුණා. එක එකනාට එක එක සාකාවක 500 බැගින් පිරිස හිටියා. ඔක්කොම එකම සමාගමක එකම විදිහේ ආගමික කටයුතු නේදුණු කණ්ඩායම් 500ක්. 501ක්. ඒත් මෙන්න මේ වාගේ තමයි කුසල ක්‍රියාවන් සඳහා යෙදෙන සිටිහි ඊට සම්බන්ධ වෙන කණ්ඩායම් ඉන්නවා. ඔය කුසල පැත්තේ වගේම ක්‍රියා සිත්වලත් විපාක සිත්වලත් ඒ තත්ත්වයට සම්බන්ධ වෙන ඡයසික කණ්ඩායම් තියෙනවා. අර අකුසල පැත්තේට සම්බන්ධ වෙන කණ්ඩායමේ පිරිස අඩුයි. කුසල පැත්තේ ඊට වඩා ඉහළයි. වැඩිම ඡයසික සම්භාරයක් එකතු වෙන්නේ ලෝකෝත්තර ප්‍රථම ඥාන සම්ප්‍රයුක්ත සිටි. එතන තියෙනවා සිතත් එක්ක ඡයසික ධර්ම 36ක් බැගින්. ඔය දෙන්නේ 36, 35, 34, 33, 33 ඔය දෙයට එකතු වෙනවා. ඊළඟට මහාග්ගත සිත් වලින් ප්‍රථම ඥාන සම්ප්‍රයුක්ත කියන්නේ රූපාචර කුසල සිත, විපාක සිත, ක්‍රියා සිත් වල ඒ විදිහටම 35, 34 ආදී වශයෙන් බෙදි බෙදි එනවා. කාමාචර කුසල සිත් වල එකවර එදෙන්නේ නම් අර විරති අප්‍රමාඤ්ඤා පහ වරින් වර එදෙන සුළු බැවින් එකවර 34ක් 33ක් ඒ වගේ දෙන්න පුළුවන්. සංග්‍රහණයෙන් වශයෙන් නම් 38ක් යෙදෙනවා. ඉතින් මේ විදිහට සලකා බැලීමේ අඩුම අඩු ඡායසික සංග්‍රහයක් තියෙන්නේ දෙපස් විඥාන සිද්ධායත පමණයි. ඒ කියන්නේ අඩුම කණ්ඩායම ඡායසික ධර්ම හතට එකතුවා. ඒතකොට මේදී වචනාර්ථ වශයෙන් හඳුන්වන්නේ චිත්ති චින්තායන් කියලා කියන ධාතු ප්‍රකෘතිය. චින්තනයේ චිති ධාතුව.
ඔය චිත්ත ධාතුවෙන් පරම ප්‍රත්‍යක් ඇදලා තමයි චිත්තං කියන මේ පදෙත් හැදෙන්නේ. මේ චිත්තං කියන මේ ධර්මයේ සම්බන්ධතාවක් ඇති. එනම් එකට උපදින, එක වස්තුවක උපදින, එක අරමුණක් ගන්න, එකම වෙලාවේ නැස්මේ බිඳී යන සුළු ලක්ෂණ හතරෙන් යුක්ත වූ යම් කිසි ධර්මතාවක් හිතේ යෙදෙනවා නම් ඒකට කියනවා චේතසේ නියුත්තං චේතසිකං කියලා. සිතට කියනවනේ නම් රාශියක් එකක් තමයි චේත කියලා. චේත, මනෝ, චිත්ත, මානසං ඔය වගේ නම් රාශියක් තියෙනවා. එයින් චේත සංඛ්‍යාත සිතෙහි නියුක්ත වූ චේතසික කියන නමින් හැඳින්වෙනවා. ඒක නිසා චෛතසික කියලා කියන්නේ අමුතුවෙන් වෙනම ක්‍රියාකාරී ධර්මයක් නොවේ, සිතත් එක්ක එකට එකමුතු වෙලා එක වැඩක් කරන පිරිසක්. ඒ විදිහ සලකා ගන්නට ඕනේ. ඒකේ තියෙන විභාග රාශියක් පළමුවෙන් කියනවා සර්වචිත්ත සාධාරණමි හත් දෙනි. කුසල අකුසල විපාක ක්‍රියාවට පැතිරි සුදුසු පරිද්දෙන් විහිදී පවත්නා බැවින් ප්‍රකීර්ණකම නමින් තියෙනවා හයක්. අකුසල සිත්වල පමණක් උපදින බැවින් එවැනි සිත් ඡයසක ධර්ම 14ක් තියෙනවා. සෝබන සිත් 59යි. අනිවාර්යෙන් එකට මේ දෙන ඡයසක ධර්ම 13 මේ 19ක් තියෙනවා. ඒ වගේම අප්පමඤ්ඤානමි සිත් 28ක පමණක් යෙදෙන ධර්මතා දෙකක් තියෙනවා. ඒ වගේම විරති නමින් සිත් 16ක පමණක් යෙදෙන ඡයසක ධර්ම 3ක් තියෙනවා. එවගේම ප්‍රඥා ඉන්ද්‍රිය නමින් සිත් 47ක පමණක් යෙදෙන එක ධර්මයක් තියෙනවා. මේවා සම්ප්‍රයුක්ත වශයෙන් 16 ආකාරයකින් සම්ප්‍රයුක්ත ණය හඳුන්වනවා. සංග්‍රහමින් වශයෙන් 33 ආකාරයකින් සංග්‍රහයට පත් වෙනවා. මේ ඒවා සම්බන්ධ දිග විවරණයක් මේ අද ප්‍රශ්න පත්‍රයේ ඉදිරිපත් වෙලා තියෙන බව පෙනෙනවා. එතකොට මේ සම්බන්ධව ඉතා වැදගත් කරුණු රාශියක් අපට දැනගෙන ගන්න වෙනවා. ඒ කියන්නේ මේ එක එක චෛතසිකයක් පිළිබඳව තියෙනවා ලක්ෂණ ස්වභාව සත පච්චුපට්ඨාන පදාත්තාන කියන ලක්ෂණ හතරක්. ලක්ෂණ කියන්නේ හැම චෛතසික ධර්මයකටම පෞද්ගලික වශයෙන් තියෙන ස්වභාවයක් තියෙනවා. ඊළඟට මේ එක එක චෛතසිකයෙන් සිදුවෙන ක්‍රියාකාරීත්වයක් තියෙන එක තමයි රසය කියන්නේ. ඒ වගේම හිතට අරමුණු වෙන ආකාරයක් මේකට කියනවා පච්චුපට්ඨාන කියලා. එවගේම ඒකේක ඡයසිකේට ආසන්න හේතුවක් තියෙනවා. ඒකට කියනවා පදස්ථාන කියලා. පදස්ථානිකෙන් ළඟම උපකාරක හේතුව. එතකොට ස්වභාව ලක්ෂණීයද කියනවා මෙතන ලක්ෂණ කියලා. සඳහන් කරනවා නම් මේ පළවෙනි අසුගාමු පස්සේ කියන එක. පස්සේ කියන ඡයසිකය ඒ නමින් කියවෙන්නේ පුෂණ ලක්ෂණයටයි මේ පස්සේ කියන්නේ. පුෂණ ලක්ෂණ. ඒ පුෂණ ලක්ෂණී කියන අවස්ථා දෙකක්. ආරම්මන කුසල එවැගේම ලක්මේ නාම ධර්මයන් එක කුසණී කියලා. ආරම්මන සංඝට්ඨනී කියලා කියන එතන. ආරම්මන සංඝට්ඨනී කියන්නේ පංචද්වාරයේට. පංචද්වාරයේට ආරමුණු යැතිමෙන් කියන ආරම්මන සංඝට්ඨනී. ඒක පස්ස ඡයසිකේ නොවේ. පස්ස ඡයසිකේ ඇතුළේ මේ චිත්තසංතානේ. චිත්තසංතානේ හැම සිතක් ගානේ යෙදෙන ධර්මතාවක් පස්සේ එතන හඳුන්වන්නේ සිතයි ඒ අරමුණයි එවැගේම ඡයසක ධර්මයි ඔක්කොම එක්කාසු කිරීම. දැන් අත් දෙක අත්ල දෙක වෙන වෙනම තියෙනවා. අත් පොඩි ගාන කෙනෙක් අත් දෙක එකතු කරනවා. ඒ අත් දෙක එකතු කිරීමෙන් අත් දෙකේ ස්පර්ශයක් ඇති වෙනවා. ඒ වාගේ තමයි අර ලක් වෙන අරමුණයි චිත්තචෛතසික ධර්මයයි ධර්මයි එකට සම්බන්ධ කරන එකට පුෂණය කරන ස්පර්ශය කරන ධර්ම ස්වභාවයට කියනවා පුෂණ ලක්ෂණය කියලා. ඒක පස්සේ. එවැගේම එහි ක්‍රියාකාරීත්වයේ ආරම්මන සංඝාතන රසු. ඒ තමන් ගන්න යම් අරමුණක් කියනවා ඒ දොරටුවට අනුරූපව ලැබුණු අරමුණ ඒ අරමුණ එක්ක චිත්තචෛතසික ධර්මයන් එකතු කරනවා. ඒකයි සංඝාතනය කියන්නේ. මෙතන මේ ගන්තරි ගහන්න වගේ එකක් නෙමෙයි. එවැගේම සංනිපාත පච්චුපට්ඨානෝ. මේක වැටෙන්නේ කොහොමද? යංකේ ආරම්මණයයි චිත්තචෛතසික ධර්මයේ එකතු වීමක ආකාරයයි. සංනිපාත එක් වීමේ ආකාරයෙන් වැටෙනවා. එවැගේම ආපාතගත ඉසේ පදට්ඨානෝ. ඒ අරමුණක් යම් කිසි දෙයක් ඉදිරිපත් වීම නිසානේ
මේ ස්පර්ශය ඇති උනේ නිසා ඒ අරමුණ ආපාතගත වීම හමු වීම ඉන්ද්‍රියක හමු වීම තමයි මේකට ප්‍රධානම ආසන්නම හේතුව කාරණේ මෙන්න මේ එක එක චෛතසිකයක් ගානේ 52ටම තියෙනවා ලක්ෂණ ස්වභාව ලක්ෂණ ඛාස කියන්නේ ක්‍රියාකාරීත්වය කච්චුපත්තානි කියන්නේ තමන් හිතට අරමුණු වෙන ආකාරය පදත්තානි කියන්නේ ප්‍රධාන ආසන්න හේතුව මේ ඔක්කොම අපි ඉගෙන ගන්නට ඕන විපස්සනා වැඩන අවස්ථෙනකොට දැන ගැනීම සඳහා විපස්සනා වඩන්නේ කොහොමද දැනගෙන තියෙන්නට ඕන එවාගෙම මෙහිදී අපේ චිත්තසංතානයේ පහළ වෙන සික්කේලිය පිළිබඳව සියල්ල දැනගෙන ඒ එක එක සිතකට මේ ඡායසික ධර්මයන් යෙදෙන යෙදෙන ඇති අපි අරමුණු කරලා තේරුම් අරගෙන තියෙන්නට ඕන පටිසන්ධි සිත් මෙහෙමයි භවංග සිත් මෙහෙමයි පංචාද්වාරා වර්ජනි කියන හේතුක මනෝධාතු මෙහෙමයි පංච විඥානි සිත් මෙහෙමයි සම්පටිච්චන සිත් සම්තියන සිත් වොත්තපන සිත් අකුසල ජවං සිත් කාමාචර කුසං ජවං සිත් එවාගෙම කාමාචර විපාක සිත් කාමාවචර ක්‍රියාසිත් සෝපාචර කුසාසිත් විපාකසිත් ක්‍රියාසිත් මා අරූපාචර කුසාසිත් විපාකසිත් ක්‍රියාසිත් එවාගෙම තදාරම්මනසිත් චුතිසිත් කියන මේව කොහොම අපි දැනගෙන තියෙන්න ඕන විපස්සනාට ප්‍රථමයෙන් එක එක සිතක් ගානේ දෙන ඡායසික ධර්මයන් හොඳින් තේරුම් ගන්න තියෙන්න ඕන ඒ තේරුම් ගැනීමට අපේ මේ සාකච්ඡා බොහෝසෙන් උපකාර වෙනවා එනිසා මේ ධර්මයේ පිළිබඳව වැඩිදුර සාකච්ඡා කරමින් අද මේ පැමිණි ගරුතර ස්වාමින් වහන්සේලා පිරිසත් එවාගෙම මේ සම්භාවනීය දායක මණ්ඩලයේ ධර්මකාමී සෑම දෙනාමත් එක්කාසු වෙලා ඉතාම සාවධානව සාමග්‍රී පිහිටාගෙන ඔවුනොන් අතර මේ සම්බන්ධ අදහස් හුවමාරු කර ගැනීමට පුළුවන් වෙන හැටියෙන් මේ ධර්ම සාකච්ඡා පවත්වනු ලැබේවා ඉමංගෙන් අපේ චිත්තසංසාරන තුල සම්මාදිට්ඨි මුල් කොට ඇති ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග වැඩේවා බෝධිපාක්ෂික ධර්ම 37 වැඩේවා පාරමී දාය වැඩේවා ඉමංගෙන් අපේ සංසානෙහි ඉන්ද්‍රිය ධර්ම බල ධර්ම බොජ්ජංග මග්ගංග ධර්ම විෂද වෙලා අපට තව තවත් ධර්මාඥානෙ භාවනාඥානෙ ප්‍රතිපත්ති ඥාන දිනුතුණු කරගෙන ප්‍රාර්ථනා කරන අධිගමයකින් ආරි සත්‍යාබෝධීන් සිද්ධ වෙන අජනාමර සාන්තේ අමා මහ නිවන් සුව සාක්ෂාත් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. අපි පූජනීය කුසලඥාන ස්වාමීන් වහන්සේගේ දේශනා බොහෝම ප්‍රසාදණීයයි එකක් තාප හැදිරෙන්නට තියෙනවා. ඒ කියන්නේ දැන් අද චක්කු සම්පස්සේ කියනකොට එහි පස්සේ හදේ වස්සේ හට ගන්නවා කියන එකේ ගෙදර කියන්නේ පැනක් තිබුණා. ඒ කියන්නේ දැන් ඇසට වර්ණ රූපයක් සම්මුඛ වෙනකොට පළමුවෙන්ම භවංග චලන භවංග පච්ඡේද භවංග සිත්. ඊළඟට පංචද්වාර වර්ජින සිත් එහි තියෙනවා පස්සේ ඒක හදේ වස්තුවට අයයිදී. ඊළඟට චක්කු විඥානයේ පහළනකොට ඒ පස්සේ හටගන්නේ චක්සු ප්‍රසාද වස්තු ඇසුරු කොටගෙනයි. ඒ වගේ පංචද්වාරයේහි පංච විඥානයේහි පංච විඥානයේ සමග සම්පූර්ණ වෙන පස්සය යෙදෙන්නේ පංචාද්වාරික වස්තුවල පංච වස්තුවලයි. ඒක මතක තවාගන්න ඕන. ඒකේ ස්වාමීන් වහන්සේකින් නොකිවත් කියවුණා වෙනවා. ඒකන අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරමු. තවත් ඊළඟ ප්‍රශ්න ඉදිරිපත් කරමු. අපි මේ අමතක කරලා මේ ප්‍රශ්නේ විසඳීම ගැන කිසිතුවන් දෙන්නවා. ඒ වගේම මේ සම්බන්ධ ගොඩාක් කරුණු කියනවා. එහි අතිරේක දෙයක් කියවතු නැහැ. නමුත් මෙතන කෙටියෙන් හඳුන්වන එකක් තියෙනවා. එතුමාගෙන් කියවන මේ අක්ෂයන් දෙදෙනෙකු යොදන ලද රථයක රියදුර දෙදෙනා සමව පවත්වීම වගේ කියලා. එතන අක්ෂයන් කියන උවට මෙතන හඳුන්වනවා ආජානීය අක්ෂයන් කියලා. ආජානීය. ඒක වෙනසක් තියෙනවා. සාමාන්‍ය අක්ෂයට වඩා ආජානීය අක්ෂයා රියදුරාගේ අදහස දන්නවා, හිත දන්නවා. වේගෙන් දුවන්න ඕනේ කියලා රියදුරා හිතුවොත් ඒගොල්ලෝ වේගෙන් දුවනවා. හෙමින් යන්න ඕනේ කියලා හිතුවොත් හෙමින් යනවා. ඒ වගේම මේ එකට සම්ප්‍රයුක්ත වෙන චිත්තචෛතසික ධර්මයන් තම තමාට අයිති ක්‍රියාවන් යෙදෙනවා. ඒ යෙදෙන හැටි බලනින්න එක තමයි සතර මධ්‍යස්ථ උපේක්ඛා කියලා හඳුන්වනවා නම් කොලේසියෙන් කියන්න පුළුවන්. ඒක තවත් කියනවා සමවාහිත ලක්ෂණය කියලා. සමවාහිත කියන්නේ
ඒ සමල බර උසුලනවා මේ චිත්තචෛතසික ධර්මයන්. ඒ සම සමාත නීමිත ක්‍රියාවන් යෙදෙමින් සමව පවතිනවා. ඒ පවතින බව බලාගෙන ඉන්නේ කවුද? සතර මජ්ජත් සේඛාව. එවාගෙම පක්ෂපාතෝපච්ඡේදන රසා කියලා කියන ක්‍රියාවක්. එක පැත්තකටවත් මෙයා බර නැහැ. එක පැත්තකටවත් බර නැහැ. එක චිත්තචෛතසික ධර්මයකට බාර නැහැ. හැම දිනාටම සාධාරණව මෙයා බලන්න සිටිනවා. ක්‍රියාකාරී වෙන්නේ නැහැටි. එවාගෙම ඌනාදික නිවාරණ රසා. ඒ චිත්තචෛතසික ධර්මයන් 25ක් බව බලක් කරනවා. උස්පහත් බව වලක් කන්නේ මෙයාගේ දලා සිටීම නිසයි. දා පිටුම ලොකු ආගමික වැඩ කෙදෙල ඉන්නකොට නායකතුමා බලන් ඉන්න අනිත් ඇත්තන් දිහා. ඒ ඇත්තට උට සම සමාධි නීමිත වැඩ හරියටම කරනවා. ඒ වාගේ. එනිසා මේ චිත්තචෛතසික ධර්මයන් පිළිබඳ අජුපේක්ෂණ වශයෙන් සමව පැවැත්මයි සතර මජ්ජත් උපේක්ඛාව අනිත් පිටින් ස්කන්ධ වශයෙන් බෙදා දීම බොහෝම පැහැදිලිව කියවුණ. එනිසා ඒ ප්‍රශ්නයට නිසි පිළිතුරු දීම ගැන පින්වත් උතුගම මහත්මයාට දීර්ඝාස ප්‍රාර්ථනා කරනවා. මහා සංඝරත්නයන් අවසරේ ධර්මකාමී සත්පුරුෂ මණ්ඩලයේ වෙත ඉදිරිපත් වූ මේ ප්‍රශ්න දෙකෙහි කෙටි තේරුම මෙහිමයි. උපේක්ඛා වේදනාව ගැන දැන් ඉතාම හොඳින් පැහැදිලියි. පින්වත් අපේ පෙරේරා මැතිතුමත් පින්වත් උතුගම මහත්මයාත් දෙන්නගෙම වේදනාව ගැන සෑහෙන විවරණයක් කරනවා. ඒ වේදනා ඛණ්ඩයට අයිති වේදනා ඛණ්ඩ ස්කන්ධ වශයෙන් ආයතන වශයෙන් ධර්මාතන ධාතු වශයෙන් ධර්ම ධාතු මෙවට අයිති. බ්‍රහ්ම විහාර නමින් හැඳින්වෙන්නේ මෙත්තා කරුණා මුදිතා තුන වැඩූ කෙනෙකු විසින් ප්‍රතිලාභ කරගන්නා ලද ධර්මතාවක් තමයි බ්‍රහ්ම විහාර උපේක්ෂාව. බ්‍රහ්ම විහාර උපේක්ෂාවකින් ක්‍රියාකාරීත්වයට පත් වෙන මුලින් සඳහන් කළ සතර මධ්‍යස්ථතා උපේක්ෂාවයි. ඒක වේදනා උපේක්ෂාව නොවේ. වෙනස තියෙන්නේ මෙත්තා කරුණා මුදිතා තුන වැඩිීමේදී එහිලා සම්ප්‍රයුක්ත වෙන්නේ සෝමනස් වේදනාවමයි. ඒ උපේක්ෂා වේදනාවක් යෙදෙන්නේ හැබැයි ධ්‍යාන භාවයන් විස්තර යෙදෙන්න පුළුවන්. ධ්‍යාන භාවත ගියානම් මෙත්තා කරුණා මුදිතා තුනේදී සම්ප්‍රයුක්ත වෙන වේදනාව සෝමනස් වේදනාව. බ්‍රහ්ම විහාර උපේක්ෂාව නමින් එතන හැඳින්වෙන්නේ සතර මධ්‍යස්ථතා කියන ගුණයයි. එතන අරමුණු වෙන්නේ අර වේදනාව කරන අරමුණ විඳන අරමුණ නෙවෙයි. මොකද වේදනාව මේ බ්‍රහ්ම විහාර උපේක්ෂාව අරමුණු කරන්නේ සත්ත්ව පුජ්‍යලයන් පිළිබඳ අරමුණක්, සත්ත්ව ප්‍රඥාත්වයක්. එතන කියන්නේ මජ්ජත්ත්ව පුද්ගල ආරම්මණ කියලා. ඒ කියන්නේ සැපවත් වූද දුක්පත් වූද, ඒ වගේම නොයෙක් නොයෙක් තරාතිරමේ දුක් විඳින්නාවද සැප විඳින්නාවද හැම සත්‍යයන් කෙරෙහිම කම්මස්සකතාව සිහිපත් කිරීමෙන් ලබන අවස්ථාවක් තමයි උපේක්ඛා බ්‍රහ්ම විහරණේ. එය වේදනාවක් නොවේ. හැබැයි ඉතින්දී විශේෂයෙන් එකතු වෙනවා වේදනා උපේක්ඛා වේදනාව සම්ප්‍රයුක්ත වෙනවා ආය ධ්‍යාන හිතේ. හේතුව එම මධ්‍යස්ථතාව අරමුණු කොටගෙන සමාධිගත වෙන්නේ චතුර්ථ ධ්‍යානයයි. චතුස්ක ක්‍රමයෙන් චතුර්ථ ධ්‍යානෙ, පංචක ක්‍රමයෙන් පංචම ධ්‍යානෙ. එනිසා එතන සම්ප්‍රයුක්ත වෙන්නේ සෝමනස් වේදනාව නොවේ, උපේක්ෂා වේදනාව. ඊළඟට ධ්‍යානංගයක් වන්නේ කොහොමද කියලා තියෙනවා. උපේක්ෂා වේදනාව ධ්‍යානංගයක් වෙන්නේ කොහොමද කියලා. එතන කියන්න ඕන උපේක්ෂා වේදනාවම. හේතුව පළවෙනි ධ්‍යානෙහි සෝමනස් සහගත වේදනාව තියෙනවා. ප්‍රථම ධ්‍යානෙ, දෙවෙනි ධ්‍යානෙ සෝමනස් වේදනාව තියෙනවා. තුන්වෙනි ධ්‍යානෙ සෝමනස් වේදනාව තියෙනවා. ඒ තුන්වෙනි ධ්‍යානෙ ලබාගත් යෝගාවචරයා ඒ වසීබාධා භාවයට පත් කරගත්තෙන් පස්සේ කැමැති දායකේ පරිහරණය කළ සෑහුණාට පස්සේ එහි තියෙන්නේ දැන් පංචක ණය ක්‍රමයට අනුව ප්‍රීති සුඛ ඒකාග්‍රතා කියන එකයි තෘතිය ධ්‍යානෙ තියෙන්නේ. චතුස්ක ක්‍රම නාම වශයෙන් ගත්තොත් සුඛ ඒකාග්‍රතා තමයි තුන්වෙනි ධ්‍යානෙ තියෙන්නේ. ඒ සුඛ ඒකාග්‍රතා කියන ධ්‍යානාංගේ තියෙන තැනදී යෝගාවචරයට වැටෙනවා මේ සුඛ වේදනාව ඕලාරිකයි. සුඛ වේදනාව ඕලාරිකවන්නේ ප්‍රීතියට ආසන්නයි.
එතන ප්‍රීතිය සම්ප්‍රයුක්ත නැහැ. ඉස්ත්‍රිත්වක සුඛයක් කියන්නේ. නමුත් යෝගාවචරයට තේන ප්‍රීතියේ සමාන්තර සමීපාවක් කියනවා. එපමණක් නෙමේ රාගයට ආසන්නයි. මේ සෝමනස් වේදනාව රාගයට ආසන්නයි. ඒක හේතින අවදාරිකත්වයයි ආදීනවයයි කියලා උපේක්ඛා ඒකාග්‍රතා ධානාංග සාන්තය ප්‍රණීතයි කියලා මෙනෙහි කරන ඒ සඳහා අර තමන්ගේ ප්‍රතිභාග නිමිත්ත ආරම්භණය කරනවා. උපේක්ඛා ඒකාග්‍රතා සහිත චතුර්ථ ධානය අර්පණාගත වේවා කියලා. පංචක නයනං ඉතින් පංචම ධානයේට. එතෙන්දී සෝමනස් වේදනා වෙනුවට උපේක්ඛා වේදනාව සහගතව ඒකාග්‍රතාව අර්පණාගත වෙනවා. ඒ චතුර්ථ ධාන අර්පණාවයි. එතකොට එහිදී ධානම් යක් වශයෙන් උපේක්ඛාව යෙදෙන්නේ මේ උපේක්ඛා වේදනාවයි. සමතනක් කියනවා ඔතන චතුර්ථ ධාන සම්ප්‍රයුක්ත උපේක්ඛාවට තව නමක් කියන අර්ථ කතාවල පාරිශුද්ධ උපේක්ඛා කියලා. පාරිශුද්ධ උපේක්ඛා කිව්වේ සුඛ දුක්ඛ සෝමනස දෝමනස කියන හතරෙන්ම තොර පිරිසුදු බැවින් ලැබුණු උපේක්ෂාවට කියන පාරිශුද්ධ උපේක්ඛා කියලා. එතන අර උපචාර ධානයෙන් තමයි හතර ඉක්මවා ගියේ. ඊළඟට තව තියෙනවා ධ්‍යාන උපේක්ෂාව කියලා. දැන් ධ්‍යාන උපේක්ෂා වෙනයි පාරිශුද්ධ උපේක්ෂා වෙනයි. ඒ දෙකත් අපි තෝරා ගන්නට ඕනේ. ධ්‍යාන උපේක්ෂාව කියන්නේ ධ්‍යාන චතුස්ක ක්‍රමයෙන් ගන්නකොට තුන්වෙනි ධ්‍යානය. තුන්වෙනි ධ්‍යානයේදී දැන් කවුරු ධ්‍යාන ගැන බොහෝසෙන් දන්නවා ධ්‍යාන චිත්ත වේපීතන් දන්නවානේ බොහෝ දෙනා. පළවෙනි ධ්‍යානයේහි විතර්කේචාර ප්‍රීති සුඛේකාග්‍රතා සහිතයි. දෙවෙනි ධ්‍යානයේදී විතර්කේචාර දෙක ඉක්මවලා ප්‍රීති සුඛේකාග්‍රතා සහිත අංග ලැබෙනවා. අංග තුනක්. තුන්වෙනි ධ්‍යානිනකොට ප්‍රීති ඉක්මවනවා. ප්‍රීති ඉක්මවීම නිසා නිස්ක්‍රීතක සැපයෙන් යුක්ත සුඛ ඒකාග්‍රතා ධානාංග දෙක තුන්වෙනි ධානයේ ලැබෙන මේ චතුස්ක ක්‍රමයේත පංචක ක්‍රමයේත් නම් ඒක ලැබෙන්නේ හතරේනි ධානය හැටියටයි. එතකොට තුන්වෙනි ධානයේහි ප්‍රීතියත් ඉක්මවලා සෝමනස් නිස්ක්‍රීතක සෝමනස් වේදනාව ඇතත් ඉහිලා සිටින් ඇති වෙනවා හොද වැඩෙන්නේ නැති ස්වභාවයක්. ඒ ප්‍රීතිය තියෙනකොට එතන තියෙන උද වැඩිම කියලා එකක්. ඉලිප්පියාමක්. නැත්නම් උදසනීමක්. එවැනි තත්ත්වයක් ඇති වෙන්නේ නැහැ ප්‍රීතිය නැති නිසා. එතකොට එතන තියෙන්නේ උපේක්ඛා වේදනාව නෙමෙයි. එතන තියෙන්නේ සතර මධ්‍යස්ථතා උපේක්ෂාවයි. ඒකට කියන්නේ ධ්‍යාන උපේක්ෂාව කියලා. මේ උපේක්ෂා 10ක් උගන්වනවානේ. එයි මෙතන ධ්‍යාන උපේක්ෂාව ලැබෙන්නේ තුන්වෙනි ධ්‍යානයේ චතුස්ක ක්‍රමයේට. පංචක ක්‍රමයේට හතරවෙනි ධ්‍යානයේදී. සෝමනස් වේදනාව සාගත සම්ප්‍රයුක්තයි. නමුත් එතෙන්දී අර ප්‍රීතිය නැති නිසා ඒ සෝමනස් වේදනාවට ඇලෙන්නේ නැති උපේක්ෂාවක් ඇති වෙනවා. ඒ සතර මධ්‍යස්ථතා උපේක්ෂාවයි. ඊළඟ පාරමිතාවක් වන ආකාරය. පාරමිතාවක් කියලා මෙතන හඳුන්වන්නේ නිවනට ගමන් කරන ධර්ම මාර්ගයක්. ඒ නිවන සාක්ෂාත් කර ගැනීම සඳහා යන ගමන් මාර්ගයේ අංගයක් තමයි උපේක්ඛා පාරමිතාව. එතන උපේක්ඛා පාරමිතා බොහෝ සෙයින් උපේක්ෂා වේදනාවට අයිති වෙනවා. භාබෝසතානන් වහන්සේ උපේක්ඛා පරමන්ත පාරමිතී ප්‍රපිතා පිරු ආත්භාවයක් තියෙන මහා ලෝමහංස ජාති අහලා ඇති. මහා ලෝමහංස ජාතකයේදී භෝසතානන් වහන්සේ වනාන්තරයට වෙලා දුෂ්කර ක්‍රියාවක් කරනවා. සොහොම් පිටණිය වාසය කරනවා. ඉතින් මේ ගොපළු ළමයි ඇවිල්ලා සමහරු ඇඟට පස් දානවා, වැලි දානවා, ඉසේ වක් කරනවා, මුත්‍රා කරනවා, එවාගෙම අපිරිසුදු කරනවා, කෙල ගහනවා. සමහර ළමයි ඇවිල්ලා සමහර දැනතේ නැත්තු ඇවිල්ලා සෝදනවා, පිරිසුදු කරනවා, සුවඳ ගාලනවා, මල් පලන් දෙනවා. එක එක විදිහට දෙගොල්ලක් කරනවා. ඒ දෙකේදීම බෝසතාණන් වහන්සේ කොහොමද හිටියේ? පිළිමයක් වාගේ, ගල් පිළිමයක් වාගේ. අර අපිරිසුදු කරන ළමයි කියන්නේ අමනාපයක්වත් පිරිසුදු කරන ඇත්තන් ගැන මනාපයක්වත් නැතුව දෙපාර්ශ්වයේ කෙරෙහි මැදහත් තමන්ගේ සිත සමාධියෙන් තබාගෙන හිටියා. කරන්න බැරි වැඩක්. ඒ විදිහේ සුඛ දුක්ඛ කියන මේ අවස්ථා දෙකේදීම, එවාගෙම නිନ୍ଦ අපහාස කියන දෙකේදීම, එවාගෙම
ලාභ අලාප කියන දෙකේදීම එවාගෙම ඔය අටලෝක ධාමයේ දෙපැත්තේම කිසිම සැලවීමක් නැතුව ඉන්න පුළුවන්කම මෙතන උපේක්ෂා පාරමිතා හැටියට හැඳින්වෙනවා. එතකොට එතන ගැනෙන්නේ අර ඥාන සංප්‍රයුක්ත වූ අර තියෙනවානේ අඥාන උපේක්ෂාවයි ඥානෝපේක්ෂාවයි කියලා දෙකක් මෙතන ඥානෝපේක්ෂාව හැටියට හඳුන්වනවා. ඒතොර ඥානෝපේක්ෂාවට ප්‍රධාන වශයෙන් සහභාගී වෙන්නේ උපේක්ෂා වේදනාවමයි. ඒ කියන්නේ ඇලීමක් ගැටීමක් ඇති නොවි නොවන්තේ සමංගේ හිත සමාධියෙන් පවත්වාගෙන තියෙනවා. එන්නේ ඒක නිසා එතන පාරමිතාවක් වශයෙන් උපේක්ෂා වේදනාව අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙනවා. හැබැයි එතන ඥාන සංප්‍රයුක්ත වෙන බැවින් ඥානෝපේක්ෂාව කියලත් ඒක හඳුන්වනවා. බොජ්ජංගයක් වෙන ආකාරය හඳුන්වන්නේ කියනවා. බොජ්ජංගයේ තියෙන තැන බොජ්ජංග සතෙන් හත් වෙන එක උපේක්ෂා සම්බොජ්ජංගයයි. බොජ්ජංග කියන වචනාර්ථ කවුරුත් අහලා ඇති. බෝධියා බෝධිසවා අංගාති බොජ්ජංගා කියලා කෙටියෙන් හඳුන්වනවා. බෝධියා බෝධිසවා බෝධියා කියන්නේ මෙතන අර මාර්ග ඥාන. බෝධිස කියන්නේ සරුවඥන් වහන්සේ හෝ වෙන ආර්යයන් වහන්සේලා. එතකොට ආර්යයන් වහන්සේලාට ආර්ය සත්‍ය අවබෝධ කර ගැනීම අද මේ සම්බන්ධ බුද්ධත්වයට උපකාර වෙන අංගේ බොජ්ජංග. එවාගෙම ආර්යයන් වහන්සේලා විසින් අවබෝධ කරන ලබන ප්‍රතිලාභ කරගනු ලැබෙන මාර්ගඥාන නැමැති බෝධියට අංග වශයෙන් පිටින් බැලින් බොජ්ජංග. ඒවා ගරු කටයුතු එවාගෙම මේ ප්‍රසාදනීය ප්‍රසස්ත වූ බැවින් සංබොජ්ජංග කියලා හඳුන්වනවා. සං කියන උපසර්ගයෙන් ඒක අලංකාර කළා. එතකොට එහිදී ඒ බොජ්ජංග නමින් එතන හැඳින්වෙන්නේ වේදනාව නොවේ. බොජ්ජංග නමින් ලැබෙන වේදනාව වේදනා ඡන්දේ නොවේ. එතන ලැබෙන්නේ සතර මධ්‍යස්ථතා උපේක්ෂාවයි. එහි හඳුන්වන්නේ දැන් බොජ්ජංග භාවනා ගැන විස්තර විවරණ කරන අර්ථ කතාල පහදා තිබෙන්නේ යන්තිති යෝගාවචරයන් වහන්සේ නම තමන්ගේ සංස්කාර වස්තුවක් ගැන හරි කුජලයෙක් ගැන හරි ප්‍රියමනාපයන් ගැන ඇලීමක් නැතුව ආසය කිරීම. නිදසුනක් වශයෙන් කියනවා නම් උපාධ්‍යායන් වහන්සේ නමක් යටතේ ඉන්නවා බොහොම සුවච සුවිනීති කීකරු ශිෂ්‍යයෙක්. සාසනෙක් ඉල්ලන ඇවිල්ලා මේ ශිෂ්‍යයා මට ටික වෙලාවකට දෙනවද මගේ සිවුර හොදාගන්න මගේ ඉස්ස කෙස් බාගන්න? අනේ බෑ, අපිවත් මේ නමකින් වැඩක් ගන්න දෙන්න බෑ, දෙන්න බෑ. එතකොට මොකද එතන තියෙන්නේ? එතන සත්ත ශේලායනේ තමන්ගේ කියන පුජ්‍යලයන් ගැන තෘෂ්ණාවෙන් බැඳීගත්ත ප්‍රවක්. එතන නෑ බොජ්ජංග උපේක්ෂාවක් නෑ. ඇතැම් කිපේ කියනවා මම මේ ස්වාමීන් වහන්සේ මගේ ඉසකෙස් බා ගන්න ඔය දැලි පිහ දෙනවද? මේ පටියේ මැද ගන්න ඔය පටිය දෙනවද? සත්ත ඔය භාජනය මට දෙනවද? බෑ බෑ, මේක මංවත් බොහෝ පරිස්සමට ප්‍රයෝජන ගන්න මේක අනුන්ට දෙන එකක් නෙමෙයි. ඉතින් ඇතැම් කියන්නේ සංස්කාර ශේලායනේ තමන්ගේ වස්තුව ගැන තමන්ගේ පිරිකර ගැන ආසා කරනවා කාටවත් අල්ලන්න දෙන්නේ නැහැ. එන්නේ නැහැ බොජ්ජංග මේ බොජ්ජංග උපේක්ෂාවක් එතන නැහැ. එහෙම නෙමෙයි සමහර ආචාර්යයන් වහන්සේලා ඉන්නවා තමන් ළඟ බොහෝම සුවච සුවිනීත ශිෂ්‍යෙක්ව ඉන්න වෙලාවේ කෙනෙක් ඇවිල්ලා අහනවා ස්වාමීන් වහන්සේ මට මේ නම ගෙන්න ටිකක් කාලයකට දවකට ගෙන්න ගන්න පුළුවන්ද? මගේ මිදුල හොදාගන්න, මගේ සිවුර හොදාගන්න, පරුටි කුණු කරගන්න. ආ, ඕන එකක් කරගන්න. එනවා බොහෝම හොඳයි. එනම හරි සුවිනීතයි. හොඳට වැඩ කරලා කරගෙන යන්න. අනේ තමන්ගේ ප්‍රේමනාප පුජ්‍යලයා ගන්නවත් කිසි බැඳීමක් නැහැ. ඒ කියන්නේ මධ්‍යස්ථයි. ඒ වගේම යම් කෙසේ උභාණ්ඩයක් කියලානවා ස්වාමීන් වහන්සේගේ. ස්වාමීන් වහන්සේ මට ඔය පෑන ටිකක් දෙනවද? ඔර්ලෝසු ටිකක් දෙනවද? ඒ අසවල් භාණ්ඩය මට දෙනවද මේ ටික වෙලාවකට අහසවල් වැඩේට? හා හා, මේ ගන්න මේ තියෙන මේ කාටත් සාධාරණ දේවල්. ඉතින් කිසිම ඇලීමක් නැතුව බොහොම වග්නාදී පවා අනුන්ව පරිහරණයට දෙන්න පුළුවනි. ඒ මොකද සංස්කාර මධ්‍යත්තතාව, සත්ත්ව මධ්‍යත්තතාව, සංකාර මධ්‍යත්තතාව කියන මේ දෙආකාරයෙන් ප්‍රේමනාප වස්තුන් ගැන ප්‍රේමනාප පුජ්‍යලයන් ගැන ඇලීම ගැටීම නැතිකමද කියනවා බොජ්ජංග උපේක්ෂාව. ඒක ආර්ය සත්‍ය අවබෝධයේ විශේෂයෙන්ම අංගයක් වෙනවා. එවාගෙම
මාර්ගඵල ලැබන ආර්යයන් වහන්සේලාගේ බුද්ධත්වයේ කියන්නේ ආબોධඥානෙට අංගයක් වෙනවා. එනිසා ඒකට කියනවා බොජ්ජං උපේක්ෂාව. ඒක මේ උපේක්ෂා වේදනාව නොවේ. ඉතින් සම්ප්‍රයුක්ත වෙනකොට සමහර විට උපේක්ෂා වේදනා සම්ප්‍රයුක්ත වෙන්නත් පුළුවන්. සමාතේ සෝමනස් වේදනා සම්ප්‍රයුක්ත වෙන්නත් පුළුවන්. දැන් අපි හිතමු දැන් මුලින් සඳහන් කළ විදිහට අර ගුරුතුමන් වහන්සේ කිනුවගෙන් තමන්ගේ ශිෂ්‍යයා ස්වල්පයකට ඉන්න වෙලාවේ අනුමත කළා එක්කරගෙන ඉන් මේ වැඩ කටයුතු කරගන්න කියලා. ඒ තුරුණා හේතුවානම් සාදු සාදු මේ තව කෙනෙකුට මේ නම ලවා කුසලයක් කරගන්න මට අවසර දෙන්න ලැබුණා. අන සෝමනස් සාගත වෙනවා. යතෝ සමාරීත හා හොඳයි එක්කර යන්නේ මගේ වැඩ මම බලා ගන්නම් කියලා මධ්‍යස්ථව කියන්න පුළුවන්. එතකොට උපේක්ෂා වේදනාවක් දෙන්න පුළුවන්. එනිසා බොජ්ජං උපේක්ෂාව සෝමනස සාගතා දිය හැකි උපේක්ෂා සාගතා දිය හැකි. දැන් මේ කිව්වේ උපේක්ෂා වේදනා බ්‍රහ්ම විහාර ධ්‍යාන පාරමිතා බොජ්ජංග කියන ආකාරයට බෙදෙන්නේ කොහොමද කියන ගැන හඳින්වීමක්. උපේක්ෂා සම්බොජ්ජංගේ තිබෙන්නේ උපේක්ෂා වේදනාවද සෝමනස් වේදනාවද නැත්නම් ඒක දැන් කියවුණා නේ. ඒක කියවුණා. එනිසා මේ දැන් සමාධි හිතමු අපි ප්‍රථම ඥාන සම්ප්‍රයුක්තව සෝවන් වුණා කියලා මොනවද ඒකවල තියෙන්නේ? එතන උපේක්ෂා සම්බොජ්ජංගයක් තියෙනවා නේ. උපේක්ෂා සම්බොජ්ජංගයේ තියෙනවා සම්ප්‍රයුක්ත වෙන්නේ සෝමනස් වේදනාව. ඒ වගේම ဒုတိය ඥාන සම්ප්‍රයුක්ත මාර්ගඵල ලැබෙනවා. තෘතිය ඥාන සම්ප්‍රයුක්ත මාර්ගඵල ඔක්කොම සෝමනස් සාගතයි. චතුර්ථ ක්‍රමයෙන් චතුර්ථ ඥාන සම්ප්‍රයුක්ත ලැබුණා නම් එතන උපේක්ෂා සාගතයි බොජ්ජංගේ. එවැන්ගේම පංචක ක්‍රමයෙන් පස්වෙනි ධ්‍යානයේ සම්ප්‍රයුක්ත මාර්ගඵල ලැබුණොත් එතන තියෙන බොජ්ජංග තියෙන උපේක්ෂා බොජ්ජංග තියෙනවා. නමුත් උපේක්ෂා සාගතයි. එනිසා ඒක වේදනාව නොවේයි. ඒ සිතට අනුව වේදනාව වෙනස් වෙන්න පුළුවන්. නමුත් බොජ්ජංග වශයෙන් ඒක తත්‍ර මධ්‍යස්ථත උපේක්ෂාව හැටියට පිළිගන්නට ඕනේ. වේදනා සංයෝජන පිළිබඳව කරුණු දැන් ගොඩාක් කියවුණා අපේ මේ සාකච්ඡාවේදී. ඒ වගේම දැන් සුඛ වේදනාව කියන එක කාටත් පැහැදිලි ඇති. ඒ කියන්නේ ස්ථාන භවන ලක්ෂණ වේදනාව සුඛ වේදනාව. දැන් මෙතන සුඛ සෝමනස දෙකම ගැනයි මම හිතනවා මේ කියන්නේ. එතකොට සුඛින්ද්‍රිය නමින් ඇති වෙන්නේ කායික වශයෙන් ලැබෙන වේදනාව. උපේක්ෂා මේ සෝමන මේ සුඛ සාගත කාය විඥාන සහිත යෙදෙන වේදනාව. අනිත් සෝමනස කිව්වොත් සිත පිළිබඳව යෙදෙන වේදනාව. ඊළඟට ඒ සාත ලක්ෂණය කියන්නේ සාත කියන්නේ වචනාර්ථය හැටගෙන මිහිරි කියන එකයි. මිහිරි සාත සාතං සුඛං ඔය වගේ හඳුන්වනවා මිහිරි සැපේ. එතකොට සුඛ වේදනාවේ ස්වභාවය මිහිරි රසයක්. මිහිරි රස විඳ ගැනීම. දැන් ස්ථාන භවන ලක්ෂණය කියන්නේ මිහිරි රස විඳ ගැනීම තමයි. ඉෂ්ඨ කියන එකේ තේරුම තමන් කැමති කියන අදහසයි. තමන් කැමති, තමන් ප්‍රිය, අර ඉත්තං කන්තම් මනාපං රජනීයං ආදි වචනේ කියවෙන්නේ ඉෂ්ඨ කියන වචනාර්ථයයි. ඒ කියන්නේ තමන්ගේ සිත කැමති වෙන දේ. එතකොට කැමති වන්නා වූ ප්‍රිය භාවයෙන් සතුටින් විඳ ගන්නා වූ සැප වේදනාවේ ස්වභාවය සාත ලක්ෂණයයි, මිහිරි බවයි. ඒවා එපා වෙන්නේ නැවත නැවත විඳ ගන්නටත් හිතේ බලවත් ඡන්දයක් ඇති වෙනවා. අර දුක්ඛේ සුඛං පත්ථයති සුඛේ භීයෝපි චිතේ කිවේ නිසයි. දුකට පත්වෝ තැනැත්තා එවැනි දුකක් නැති සැප පතනවා තෘෂ්ණාවෙන්. සැපයෙන් සාත ලක්ෂණ ඇති සැපයෙන් වින්දනය කරන තැනැත්තා මතු මතේ එවැනි සාත ලක්ෂණ ඇති සැපය ප්‍රාර්ථනා කරන තෘෂ්ණාවෙන්. ඒක නිසා එක හිතවාදා ගැඹුරු විවරණයක් කරන්න අවශ්‍ය තැනක් නෙමෙයි. මං හිතන ඒකේ ධාතු ප්‍රകൃතිය සොයා ගත්තනම් අපිට තවත් කරුණු පැහැදිලි වේවි. කෙටියෙන් කියන්න තියෙන්නේ දැන් සෝමනස් වේදනාව සූත්‍ර පිටකේ හඳුන්වනකොට එතන හඳුන්වනවා චේතසිකං සාතං චේතසිකං සුඛං කියලා. සිත පිළිබඳව නිහිරි බව, සිත පිළිබඳව සුවතින් ඉඳගත හැකි බව. මේක තමයි සාත කියන වචනේ කෙටි තේරුම. අභිධර්මයේ පින්වත් පෙරේරා මැතිතුමාණන්ගේ චේතනාවේ හැඳින් බොහොම ප්‍රසාදනීයයි. තවත් ධර්ම විවරණය කරන්න සම්පීලා දේවා.
මහා සංඝරත්නයේ අවසරයි. පින්වත්නි, දැන් මේ මොහොතේ ඉදිරිපත් වූ ප්‍රශ්නේ තමයි ඒකාග්‍රතා චෛතසිකයේ සහ සමාධිය ඇති සම්බන්ධතාව පැහැදිලි කරන්න. සමාධිය සම්බන්ධ ඒකාග්‍රතා කියන චෛතසිකයර මුලින් සඳහන් කළා අපේ පූජ්‍ය කුසල ඥාන ස්වාමීන් වහන්සේ විසින්. ඒක සරුව චිත්ත සාධාරණ චෛතසිකයක්. සිත 89ටම සාධාරණයි. එවැගේම සිත 121ටම සාධාරණයි. කුසල අකුසල විපාක ක්‍රියා සියල්ලට සාධාරණයි. ඒ හැර මෙහිදී තියෙනවානේ මෝහ මූල සිත් දෙකක්. එවැගේම දපස්සඥාන සිත් 10ක්. ඔය වගේ දුර්වල සිත් වල හැර අනිත් සිත් වල අකුසල සිත් 12න් 10ක. එවැගේම සෝබන සිත් 35න් මේ ඒකාග්‍රතාව තියෙනවා. එතකොට ඒවා සමාධි කියන හැටියට දැන් සමාධි නමින් හැඳින්වෙනවා. මේ සූවිසි ප්‍රත්‍ය අතර ධ්‍යාන ප්‍රත්‍ය කියලා. ඒ ධ්‍යාන ප්‍රත්‍ය කියන තැන අකුසල සිත් තුළත් ඒක තියෙනවා. ධ්‍යාන ප්‍රත්‍ය එතන තියෙන්නේ අකුසල ධර්මයන් අකුසල කිරීමට ගන්න අරමුණු කෙරෙහි දැඩිව සිත යෙදීම. ඒක මේ සම්මා සමාධි සංඛ්‍යාවට වැටෙන්නේ නම. සෝබන සිත් 35යි. කාමාවචර සෝබන සිත් 24යි. මාර්ගත ලෝකෝත්තර සිත් තියෙනවනේ. තාම ඔක්කොම එකතු වුණාම ඒ සිත් වල ලැබෙනවා මේ ඒකාග්‍රතාව. එමේ ඒකාග්‍රතාව සම්මා සමාධි හැටියට හැඳින්වෙනවා. සම්මා සමාධි. එයින් කාමාවචර සිත් වල යෙදෙන සම්මා සමාධියේ සරුව දුර්වලයි. හේතුව කාමාවචර දැරීම. මහංගත ලෝකෝත්තර සිත්වල තියෙන සමාධිය ප්‍රබලයි. ඒවා බොහෝ තින් නීවරණයන්ගෙන් දුරින්ම දුරු වූ බැවින් එයින් මහංගත සිත්වල ඒකාන්තතාවටත් වඩා ලෝකෝත්තර සිත්වල ඒකාන්තතාව ඊටත් වඩා ප්‍රබලයි. තෝ එහි ඒ ඒකාන්තතාවේ ලක්ෂණ හැටියට හඳුන්වන්නේ අවිසාර ලක්ෂණේ. ඒක තමයි අවික්ෂේපය කියලා කියන්නේ. අවිසාර කියන්නේ විසිරෙන්නේ නැති බව. විසාර කියන්නේ විසිරෙන ස්වභාවය. අවිසාර කියන්නේ විසිරෙන්නේ නැහැ. ඒ විසිරෙන්නේ නැහැ කියන්නේ ඒ තියෙන ඒකාග්‍රතා ස්වභාවයයි. ඒකං අග්ගං යස්ස යස්සාති ඒකාග්ගං කියලා එතන අර්ථ විග්‍රහ කරන්නේ. එකම කෙලවරක් තියෙනවා. මොකක්ද මේ කෙලවර? උත්පාද කෙලවර. අග්ගතිවේතන උත්පාද කෙලවර. එතන උත්පාද කෙලවර කොහෙද මේ පිහිටන්නේ? එකම අරමුණක. අපි සිතා බලමු. ආස්වාස ප්‍රස්වාස අරමුණෙහි සමාධිය වඩන යෝගාවචරයෙකුගේ සිත. ඒ ආස්වාස ප්‍රස්වාස අරමුණෙන් ලැබෙන සතිභාග නිමිත්ත කියන අරමුණෙහි පවතිනවා. දැන් වෙනත් අවස්ථාවල කාමාවචර ජවන් සිත් කේලි පේලි ගමන් කරන්නේ මනෝද්වාරික වශයෙන් නම් බොහෝ සෙයින්. චිත්තවාර 10ක් නැත්නම් චිත්තවාර 8ක් හිල භවංගපති පෙරෙනවා. අයමත් වෙන චිත්ත වීතියක් පහළ වෙන්නේ. හිතවට හැම වෙලාවෙම අර අරමුණ ගන්නේ නැහැ. ආය වෙනස් වෙන්නේ ඉඳී තියෙනවා. නමුත් මේ ධ්‍යාන කියන අවස්ථාවල ධ්‍යාන සිතේ තියෙන ඒකාග්‍රතාව අර ප්‍රතිභාග නිමෙත අරමුණේම භවංගපතිත නොවි තමා කැමති වේලාවක් පවත්වනවා. ඔය සමාපatti කියන්නේත් ඒකනේ. හිතවල ධ්‍යාන කියන අවස්ථාවේදී ඒ ධ්‍යාන සමාධියේ ඒකාග්‍රතාව එකම අරමුණක් තුළ ජවනියෙන් ජවනියට ජවනියෙන් ජවනියට පෑගනම් වරුගනම් උනත් ගමන් කරනවා. එතකොට එහි අතරක භවංගපතිත වීමක් නොමැත. ඒක නිසා එතන තියෙන සමාධිය සම්මා සමාධිය හැටියට හඳුන්වනවා. නීවරණාදී උපක්‍රියයන්ගෙන් තොර බැවින්. ඒ හැර දැන් මේ අකුසල චිත්තවල තියෙන සමාධියත් ඒකාග්‍රතාව ඒ අකුසල අරමුණේ කෙරෙහි සංපත් බවක් ඇතත් ඒකට හඳුන්වන්නේ මිච්ඡා සමාධි කියලා. එතන ඒකාග්‍රතාව මිච්ඡා සමාධි. ලෝභ මූල සිත් අතේම සිත්තේ ඒකාග්‍රතාව තියෙන මිච්ඡා සමාධි. දෝෂ මූල දෙකේම තියෙන එක මිච්ඡා සමාධි. මෝහ මූල සිත් දෙකේ තියෙන එකත් මිච්ඡා
තිටි කියලා හඳුන්වන්නේ. චිත්තස්ස තිටි සම්පිටි කියන ඔය වචන වලින් තමයි ඒක හඳුන්වන්නේ. සමාධි කියලා එක කියන්නේ අර උද්දච්ච විචිකිච්ඡා දෙකේම. ඊළඟ අහේතුක සිත් සරුව දුර්වලයි. දෙපස් විඥාන සිත් වලත් ඔය ඒකාග්‍රතාව තිබුණාට යා චිත්තස්ස තිටි ඔච්චරම එතන හඳුන්වන්නේ. සිත්තේ ඒ අරමුණේ පැවැත්ම. ඒ අරමුණේ පැවැත්ම. ඒක නිසා ඉන් එහාට තියෙන කුසල් සිත්වල එවාගෙම මහා ක්‍රියා සිත්වල විපාක සිත්වලත් තියෙනවා. ඒ හැමතැන තියෙන චිත්තස්ස තිතේ සංතිතේ අවිසාහාරෝ අවික්කේපෝ ඔය කියන වචන වලින් මේ විශේෂත්වය හඳුන්වනවා. ඊළඟට සඳහන් උනේ ඒකාග්‍රතා චෛසිකයේ අවික්කේප ලක්ෂණේ පැහැදිලි කරන්න කියලා. අවික්කේප කියන වචනේ වචනාර්ථයෙන්ම පැහැදිලි. වික්ෂේප කියන්නේ විසිරෙන ස්වභාවය. අලු ගොඩකට ගලක් හරි කැටයක් නැත්නම් කෝට්ටක් හරි දමා ගැසුවා නම් වහා මේක විසිරෙන්න පටන් ගන්නවා. ජලජනයකට කැට කැඩිල්ලක් හරි දැම්මා නම් ඒ ජලය චංචල වෙනවා. ගහක කොඩියක් එල්ලුවා නම් ඒක නිතරම සැලෙනවා. දිග හිසක තියනවා නම් හුළඟට ඒවා සැලෙනවා. එවාගේම වස්ත්‍රයක් එල්ලුවා නම් හේලෙන්න ඕක හුළඟට සැලෙනවා. ඒ වාගේ සැලෙන ස්වභාවයයි කියන වික්ෂිප්තාව වික්ෂේපය කියලා. ඔය වික්ෂේප ස්වභාවය මේ හිතේ තියෙනවා. මේ හිතේ තියෙන වික්ෂේප ස්වභාවය ඒකට කියනවා වික්ෂේප කියලා. අපි කියනනේ උද්දච්ච කියලා. අද කාලේ මිනිස්සු උද්දච්ච කියන්නේ මාන්නේ. ඒක වැරදි. මාන්නේ උද්දච්ච නෙමෙයි. හැබැයි උද්දච්ච යෙදෙනවා මාන්න සහගත සිටි. නමුත් උද්දච්ච කියන්නේ සිත විසරණ ස්වභාවය ඇති චෛතසික ධර්මයක්. කෙලින්ම ඒවා අකුසල සාධාරණයි. සර්වාකුසල සාධාරණයි මේ උද්දච්චය. මෝහ අහිරික උද්දච්ච මෝහ අහිරිකං අනුත්තප්පං උද්දච්චං කියන හතරෙනේ සර්වාකුසල සාධාරණ. ඒක නිසා ඒ සිතේ විසරණ ස්වභාවය නැමැති උද්දච්චය යම්තාක් සංසිඳීමකට පත් කරුන් ලැබේ නම් ඒ සිද්ධිය වන්නේ මේ සමාධි ඒකාග්‍රතා චෛතසිකේ නිසයි. එතකොට එහිදී ඒ විශේෂන ස්වභාවයේ නැති කර ගැනීම පිණිස අපි යම් කිසි සෝබන චෛතසික ධර්මයන් උපදින ක්‍රියාවක යෙදෙනවා. එක්කෝ නමස්කාර පාඨය කියන එක බුදු ගුණ කියන එක සීලයේ සමාදන් වෙනවා. එක්කෝ බුද්ධ වන්දනාවක් කරන පිරිත් සජ්ජායනාවක් කරනවා. භාවනාවක් කරනවා. බණක් අහනවා. බණක් කියනවා. පොතක් පාඩම් කරනවා. පොතක් ධාරණය කරගන්න මෙනෙහි කරනවා. ඔය වාගේ කුසල සිත් පහළ වෙන තුන් දොරින් යමක යෙදෙනවා. ඒ යෙදෙන හැම වාරයකදීම තමන්ගේ සිතේ කාමාචර ශෝබන කුසල සිත් පහළ වෙනවා. ඒ කුසල සිතේ නීවරණ සම්ප්‍රයුක්ත වන්නේ නැහැ සමුදාචාර වශයෙන්. නීවරණාදී උපක්‍රියස කිසිවක් ඒ කුසල සිතේ සම්ප්‍රයෝග වන්නේ නැහැ. ඒ කුසල සිතේ ඒ අකුසල චෛතසික තුරින් සම්පූර්ණයෙන් ඒ මොහොතේ තදංග වශයෙන් යටපත් වෙලා කොහොමද අඳුරු කාමරයක පහනක් දැල්ලුවා වගේ. කාමරේ අඳුර නැතුවනේ පහන නිසා. හැබැයි පහන නිවුනන් පස්සේ ආය අඳුර එනවා. ඒ වගේ තමයි කාම ආචර කුසලයේ තියෙන තාක් ඒ අකුසල සිතිවි අකුසල චෛතසික පහළ වෙන්නේ නැති නිසා ඒකට කියන තදංග ප්‍රහාණය කියලා. මේ තදංග ප්‍රහාණ වශයෙන් සිතේ වික්ෂේපේ යටපත් වෙනවා කාමාචර කුසලයේ පමණි. ඒ වගේම රූපාවචර ධ්‍යාන කුසල ගැන සලකා බැලීමේදී රූපාවචර ධ්‍යාන කුසල උපදවන කෙනෙකුගේ ප්‍රථම ධ්‍යානයේ මුලින් ලැබෙන උපචාර ධ්‍යානයේදීම නීවරණ සහිත උපක්‍රේස සියල්ල විස්කම්බනේ වෙනවා. විස්කම්බනේ කියන්නේ බොහෝ වේලාවකට ඉස උස්සන්න බැරි හැටියට ඈත් වෙනවා. අර ජලසලාවක පාවෙමේ තියෙන මේ පාසි යන්නේ දෙය කලයක් අරගෙන හෝ වෙන භාජනයකින් හෝ වතුර පිරා ගන්න ගිය කෙනෙකුගේ ඒ භාජන ඒ වතුරේ ස්පර්ශ වීමෙන් අර පාසි ඈත් වෙනවා. ඈත් වෙලා බොහෝ වේලාවක් යනවා නැවත එකතු වෙනවා නම් එකතු වෙන්න. ඒ වාගේ දැන් ගින්දරක් හත්තු කරනවා ගිනි මැලයක් දැල්වෙනවා. ගිනි මැලේ නිමී ගියත් බොහෝ වේලාවක් යන අඩිය තියන්න බැරි හැට රස්නේ තියෙනවා. කුරේ කොහොමේක්වත් ඒකට ඇතුල් වෙන්නේ රස්නේ තියෙනවා. බොහෝ වේලාවකට ඒ රස නිමෙන්නේ සමාන්ත පෑ ගානක් වරු ගානක් තියෙන්න පුළුවන් ඒ රස්නේ. ඒ වාගේ ඒ ධ්‍යාන කුසල් උපදවීමේදී යටපත් වෙන නීවරණාදී උපක්ලේශ
ඒවා බොහෝ වාරයක් බොහෝ වේලාවක් සමාධි ධානයෙන් නැගිටලා දින ගණන් හිටියත් ඒ නීවරණ කියන උපක්‍රමයන් හිතේ පහළ නොවි යනවා. ඒ තරමට හිතේ වික්ෂේපය ඉවත් කරන ලැබෙනවා නැත්නම් යටපත් කරන ලැබෙනවා මේ ඒකාග්‍රතා චෛතසිකේ බලෙන්. එනිසා ඒ කාමාචර කුසල සිත්වල තියෙන ඒකාග්‍රතාවට වඩා රූපාචර කුසල සිතේ ඒකාග්‍රතාව බලවත් වෙනවා. රූපාචර කුසල සිතේ ඒකාග්‍රතාවට වඩා අරූපාචර කුසල සිතේ ඒකාග්‍රතාව ඊටත් වඩා බලවත් වෙනවා. ඊටත් වඩා බලවත් වෙනා ලෝකෝත්තර මාර්ග කුසල සිතේ ඒකාග්‍රතාව. ඒවාට කියන ආනන්තරික සමාධි කියලා. ඒ සමුච්ඡේද ප්‍රහාණ වශයෙන්ම ක්ලේශයන් ප්‍රහාණය කරන ලබන බැවින් ලෝකෝත්තර සිතේ ඒ සම්මා සමාධියෙහිමත් ඒකාග්‍රතාව බොහොම බලවත් අවික්ෂේප ලක්ෂණයෙන් යුක්ත වෙනවා. එනිසා මෙතන අවික්ෂේප ලක්ෂණය කියන්නේ ඒ විසිරෙන ස්වභාවය යටපත් කිරීමෙන් ඒ කාර්මුණක සිට පැවැත්ීමේ ස්වභාවයට කියන අවික්ෂේප ලක්ෂණය කියලා.